ओम शांति दिदासितुने अप्रैल मसदहनम वेनिदा उदासन मुरली बाप दादा मधुबान सारे सुमिहिरी दारुवनी ओबदेन ओबगे मिहिरी निवहन वेतयायुतुई पेरनी लोके हायती ओबगे सैम गनु देनुवकम गिनुमा अवधान करदा मन्न कर्म किनुन अवसान करदा मन्न योगा बलेन पाप क्रिया जायगत्ते बवट पत्वन्न प्रश्नय दरुवन्वन ओब आलोक कुलुनु बवट पत्ती पियाहा योगा वन्ने एई पिलितुर मंद सैम केनेक्म मेम कुनु अपायन एगुड करवीमट सिटीने ओबाई मुक्ति देशय वेत हा जीवन मुक्ति देशय वेत याम संदहा हा सैम केनेक्टम आलोकयक लबा दीम संदहा ओब योगा करनवा ओबला आध्यात्मिक मग पेन्नन्नंद वेनवा ओबगे मिहिरी निवहन वेत यन मावत ओब सैम केनेक्टम पेन्विय युतुई सैम केनेक्टम दनुमेहा योगावे पियापत लबा देन्न गीतय ओहो आदरवंते आननी पैमिनमा मुनगसेन्न ओम शांति रात्रिय संपूर्णेम अंधकार उनुविट आदरवंतियन्वन ओबलागे आदरवंतया पैमिनेनवा एनम मनमालियन्वन ओब वेनुवेन मनमालया पैमिनेनवा किया ओबट पहदली कर किया दी तिबेनमा ऐ ओबलाव मनमालियन वशेन हंदुन्वन्ने मंद जीवात्म मेम शरीर हा सिटिनाविट मनमालियन वेनवा मनमालियन तमंगे अशारीरिक मनमालयाव सीकरनवा पिया कियनवा दरुवनी उत्तरीतर पियावन उत्तरीतर जीवात्मय उत्तरीतर दनव्ये सिट पेमिन मेम शरीरयट अतुलवी ओबट उगन्वना बव दन दरुवन्वन ओबला दन्नवा ओहो ओबट गेंबुरु दे किया देनवा पिया पहदिली कर किया दी तिबिनवा दरुवनी तमन अशारीरिक किने बव सलकन्न मम जीवात्म्या जीवात्म्य दन इतामत अंधकारयकट पत्त एति बव एनम लोके तमो प्रधान बव पिलिबंदव वु विश्वासय दन जीवात्म्य तुल गोडनगी तिबिनवा मेम लोके दन विनाश वीमटय यन्ने अपव नैवतत निवस वेत गेन याम संदहा पर्म पिया दन पेमिन सिटिनवा अशारीरिक तत्वेन आपसु यामेन दडी निहंडतावयक एति वेनवा रात्रियेदी जीवात्मय शरीरे तुल सिटिनवा नमुत जीवात्मय वेहसट पत्त सिटिना निसा अशारीरिक वेनवा शरीरय पिलिबंदु अवदाने एहि नहै ए हंदुन्वन्ने निंद यनुवेनि दरुवन्वन ओब मेहि असुन्गेन सिटिनवा ओबला तमन अशारीरिक बव सलकिय युतुई एविट दहडी निहंदतावयक साम्यक एहि ऐतिविय हैकी अशारीरिकव ओब मेहि असुन्गेन सिटिना बवक ओबट दनेवि गेदरिन एक्केनेक पिटवी गिय विटत एम पुद्गलया नोमति निसा दडी निहंडतावयक ऐतिवेनवा मेम जीवात्म्यन सैम केनेक्टम पिटवी गिय पसु सैम केनेकुगेम शरीर विनाशवी यनवा एविट इतामत दडी निहंडतावयक ऐतिवेवि मिनिस्सु मिलियन गणन मिय यावि मेय ओबगे असीमित वू निवसाय सैम जीवात्म्यक्म निवस वेत यावि पिया ज्ञाने सागरे बव ओब दन्नवा ओहु सर्व व्याप्तिनम सैम केनेक्म ज्ञाने सागरयक् हा पारिशुद्ध करुवेक् वेवि
කොහොම නමුත් එය එසේ නොවේ. පියා මෙහි අසුන්ගෙන දරුවන් වන ඔබ අමතා කතා කරනවා. උත්තරීතර ජීවය වන මම තරුවක් වන වාසේ ඔබලා තරුය. එකම වෙනස නම් මම ඉපදීම හා මරණය යන්නට ඇතුළු වන්නේ නැහැ. නමුත් ඔබ ඉපදීම මරණය යන්නට උපත් 84ක් පුරා ඇතුළු විය යුතුය. ඔබලා ජීවාත්ම වන වාසේ මමත් ජීවාත්මයක්. නමුත් සෑම කෙනෙකුගේම ගුණාංග එකිනෙකට වෙනස්. ජනාධිපති හා අගමැති දෙදෙනාටම එකිනෙකාට ආවේනික වූ චරිත තිබෙනවා. එලෙසින් මගේ චරිතයත් වෙනස්. මම දැනුමෙන් පිරිකෙනායි. මම දැන් දරුවන් වන ඔබට දැනුම දෙනවා. ඔබලා දැන් බාබාගේ නිවස වෙත යන බව ඔබ දන්නවා. අප නැවතත් ගෙන යාම සඳහා බාබා පැමිණ සිටිනවා. බාබා අපගේ මග පෙන්වන්නාහා විමුක්තිය ලබා දෙන්නායි. ඔහු අපව දුකින් නිදහස් කරවන්නායි. පාණ්ඩව හමුදාව ඔබයි. අප දැන් වන්දනාවක නිරත වී සිටිනා බව ඔබ දන්නවා. අපගේ මග පෙන්වන්නා උත්තරීතර පියායි. උත්තරීතර ජීවාත්මයයි. ඔබත් සෑම කෙනෙක්ටම මාවත පෙන්වා දෙනවා. ඉතින් බ්‍රහ්මීන් වරුවන ඔබලා අධ්‍යාත්මික මග පෙන්වන්නන්ය. අනිකුත් බ්‍රහ්මීන් වරු භෞතික මග පෙන්වන්නන්ය. අන් අය ඔබ සමග වන්දනාවේ යාමට කැමතිද කියා ඔබ ඇසිය යුතුයි. ඔබගේ යාළුවන්ගෙන් ඥාතීන්ගෙන් අසන්න. ඔබ මෙම අධ්‍යාත්මික වන්දනා ගමනේ යනවාද? උදාහරණයක් වශයෙන් කියනවා නම් කෙනෙක් වන්දනාවක යන විට තම මිතුරන්ගෙන් හා ඥාතීන්ගෙනුත් අසනවා එන්න කැමතිද කියලා. එලෙසින්ම පියාත් ඔබගෙන් අසනවා. ඔබ එනවාද වන්දනාවේ යන්න? ආධ්‍යාත්මික මග පෙන්වන්නාට පමණයි ඔබට මෙම අධ්‍යාත්මික වන්දනාව ඉගැන්විය හැකි වන්නේ. මිහිරි නිවහන වෙත මාර්ගය දන්නේ ඔහු පමණයි. භෞතික මග පෙන්වන්නන්ට අධ්‍යාත්මික විය හැකි. නමුත් අධ්‍යාත්මික මග පෙන්වන්නාට භෞතික විය නොහැකි. පියා ඔබට භෞතික වන්දනාවක යන්න කියා කියන්නේ නැහැ. කිසියම් කෙනෙකුට ඔබට මග පෙන්වන්නේ බවට පත්විය හැක්කේ මීට පෙර ඔබ ගිහින් නැති තැනකට පමණයි. මිහිරි නිවහන දැක ඇති වෙන කිසිම කෙනෙක් නැහැ. ඔබ ඒ වෙත ගෙන යා හැකි කිසිම කෙනෙක් නැහැ. මිහිරි නිවහන ගැන ඔවුන් දන්නේවත් නැහැ. ජීවාත්මයේ පියාපත් කැපී ගිහින්. පියා පැමිණෙන තුරු ජීවාත්ම වලට පියාපත් ලබා ගන්න බැහැ. එතෙක් කිසිම කෙනෙක්ට ඒවා නැවත සාදන්න බැහැ. යෝගා වලින් පමණයි ඔබට පියාපත් ලැබෙන්නේ. සෑම කෙනෙක්ම ආපසු යා යුතුයි. ඇතැම් අය පාපය ජයගත්තන් බවට පත් වෙනවා. ඇතැම් අය දඬුවම් විඳ තම කර්ම ගිනුම් අවසන් කර දමනවා. දුකෙහි සෑම කර්ම ගිනුමක්ම දැන් අවසන් විය යුතුයි. මෙයත් නාටකයේම තීරණය වී තිබෙන්නකි. ගර්භාෂයක සිටිනා විට තමා විසින් කරනා ලද පාපවල දර්ශන ඔබට පෙනෙන්න පටන් ගන්නවා. එවිට ගර්භාෂයේදීම දඬුවම් විඳින්න පටන් ගන්නවා. පසුව එළියට පැමිණෙනවා. සෑම කෙනෙක්ම තම තමන්ගේ කර්ම ගිනුම් අවසන් කර දමා ගත යුතුයි. පැරණි ලෝකයේ ගනුදෙනු අවසන් කර දැමීමෙන් ඔබ දැන් නව ලෝකයේ වෙනුවෙන් කර්ම එකතු කරන්නන් වෙලා. පියා කියනවා යෝගාවේ සිටින්න.
එවිට ඔබගේ පාප දුරු වී යාවි. පසුව සොදර්ශන චක්‍රය කරකැවීමෙන් ඔබට මහත් ධනයක් ලැබේවි. යෝගා බලයෙන් ඔබට නිරෝගී භාවයත් දැනුමෙන් ධනයක් ලැබෙනවා. පියාව සිහි කළ තරමට රෝගවලින් නිදහස් වුණු ශරීරයක් ඔබට ලැබේවි. ලෝකයේ අය මේ ගැන දන්නේ නැහැ. ඔවුන් විෂ්ණු සදර්ශන චක්‍රධාරියා වශයෙන් සලකාගෙන සිටිනවා. ඔවුන් නොහුට හක් ගෙඩිය, චක්‍රය, යගදාව හා නෙළුම් මල දී තිබෙනවා. ඔහු හක් ගෙඩියක් පිඹිය යුතු වන්නේ නැහැ. ඔබ ළඟම හක් ගෙඩිය තිබෙනවා. ඔබ එය පිඹිනවා. ඔබ කියනා මන්මනා බව් මධ්‍යජී බව් ඒ ඉතාමත් පහසුයි. ඔබලා ආලෝකයේ කුළුණුය. මුක්තියේ දේශය වෙත මාවත ඔබ සෑම කෙනෙක්ටම පෙන්වා දී පසු ඔබ ජීවන මුක්තිය වෙත ගමන් කරනවා. ඔබට යෝගා තිබෙනවා. ඔබ මෙම කුණු අපායෙන් ජීවත් ජීවයන්ව එගොඩ කරවීම සඳහා ඔවුන්ට ආලෝකය ලබා දෙනවා. ඔබ මුක්තියේ දේශය වෙත යා යුතුයි. පසුව ඔබ ජීවන මුක්තියේ දේශය වෙත යාමට පිරික්සුම් ආලෝකය ලබා දෙනවා. අසීමිත නාටකය මෙයයි. එය උකුණෙක්සේ ඉදිරියට යනවා. අපි එහි නළුවෝ වෙමු. මෙම නාටකය තුළ අපට චරිත 84ක් තිබෙනවා. පරමපියා පැමිණ අපට මෙම පහසු රාජයෝගා ඉගැන් වූ බව කිසිම කෙනෙක් දන්නේ නැහැ. කල්පයේ සංගම යුගයේදී පියා පැමිණිය යුතුයි. මීට පෙර කල්පයේ සංගම යුගයේදී ඔබ ඔහු මුණ ගැසුණු බවත් ඉදිරියට දිගටම ඔබට ඔහු මුණ ගැසෙන බවත් ඔබ දැන් දන්නවා. දරුවන් ගණනාවක් ඔහුව මුණ ගැසේවි. ඇතැම් දරුවන් නරක ආශ්‍රයේ බලපෑමට හසු වෙලා ඉගෙනීම නතර කර දමලා ඉදිරියට යන ගමන් ඔවුන්ගේ හදවත් කවුරු හෝ කෙනෙක් වෙත බැඳෙන අතර පසුව ඉගෙනීම සඳහා තිබුණු ආසාව නැති වෙනවා. බ්‍රහ්මචාරීව සිටිනා විට ඉගෙනීම පිළිබඳ දැඩි උනන්දුවක් ඇති වෙනවා. විවාහයෙන් පසු ඉගෙනීමක් සඳහා යොමු වන්නේ ඉතාමත් කලාතුරකින් කෙනෙකි. ඇතැම් අය ඉතාමත් හොඳින් ඉන් සමත්වන අතර තවත් පිරිසක් ඒ සඳහා සෑහෙන කාලයක් ගන්නවා. මන්ද පාපයේ ගැලීම නිසා කරුණු කාරණා අවබෝධ කර ගැනීමට ඔවුන්ට නොහැකි වෙනවා. ජීවාත්මයක් ලෞකික හෝ අධ්‍යාත්මික දැනුමක් තමා තුළට උකහා ගන්නවා. නීතිඥයෙක් වීමේ සංස්කාරය ජීවාත්මය තුළ තිබෙනවා. එම නිසා එම ජීවාත්මය සංස්කාර තමා සමග ගෙන යනවා. ජීවාත්මය පසුව උපතක්ගෙන නීතිඥයෙක් වීම සඳහා නැවතත් ඉගෙන ගන්නවා. එහි ඉංජිනේරුවරයෙක් හෝ නීතිඥයෙක් බවට පත්වීම සඳහා ඔබ ඉගෙනගත යුත්තේ නැහැ. ඔබගේ බුද්ධිය නිරායාසයෙන්ම එහිදී සතෝ ප්‍රදානව තිබෙනවා. මීට පෙර කල්පයේදී මාලිගා තැනුවාසේ නැවතත් ඒවා නිර්මාණය කිරීමට ඔබ පටන් ගනීවි. මීට පෙර කල්පයේ කළ දේම නැවතත් කිරීමට නාටකයේ ඔබව මෙහෙවනු ඇත. උත්සාහයක් දැරීමට සිදුවන එකක් නැහැ. කොහොම නමුත් ඔබට භාෂාව ඉගෙන ගැනීමට සිදුවේවි. එහිදී ඔබ විමානවලින් පාසල් යාවි. එහි ඇති නිවෙස් ඉතාමත් විශාලයි.
එහි නිවසක් මුළු අබු ප්‍රදේශය තරම් විශාල විය හැකි. පසුව එවැනිම වූ ප්‍රමාණයක තවත් නිවසක් ඊට හායින් තිබේවි. ඒ විශාල ඉඩම් ප්‍රමාණයක් තිබෙනවා. පුරවැසියන්ට පවා ඉඩම් ගණනාවක් තිබෙනවා. ඔවුන්ටත් විශාල මාලිගා තිබෙනවා. බලන්න දැන් බොම්බේවල මිනිස්සු කතරම් ප්‍රමාණයක් සිටිනවාද කියලා. බොම්බේ තිබිනා එකක් නැහැ. කරච්චියක් තිබිනා එකක් නැහැ. සෑම කෙනෙක්ම මිහිරි ගංගා තීරවල වාසය කරාවි. සෑම ගංගාවක්ම නියමිත පරිදි පාලනය වේ. ඒ එකක්වත් පිටාර ගලා යන්නේ නැහැ. පංචමහා භූතයන් සෑම එකක්ම නියම පිළිවෙලට තිබේවි. ඔබ පංචමහා භූත ජය ගන්නවා. ඔබ පංචමහා භූත පාලනය කරාවි. ඒවා කිසිම විටක මුරණ්ඩු වන්නේ නැහැ. එම නිසා පියාගේ ශ්‍රීමත් අනුගමනය කළ යුතුයි. පියා කියනවා ලොකුම සතුරා රාගයයි. ඒ ජය ගන්න. නැතිනම් ඔබට උරුමයක් ලැබෙන එකක් නැහැ. මේ කාලයේදී පරාජය වුණොත් සෑම කල්පයකදීම ඔබ පරාජය වේවි. පසු ඔබට වෙනත් කිසිම අවස්ථාවක් උදා නොවනු ඇත. ලෞකික අධ්‍යාපනයකින් ශිෂ්‍යයෙක් අසමත් වුණොත් ඔහුට නැවතත් ඒ ඉගෙන ගන්න වෙනවා. එම අවස්ථාව ඔබට නම් නැවතත් ලැබෙන්නේ නැහැ. මේ සෑම කල්පයකදීම ලැබෙන අවස්ථාවකි. ලැබීම් ඉතාමත් ඉහළයි. ඔබ පැහැදිලි කර කියා දිය යුතුයි. දෙදෙනාම පාරිශුද්ධව සිටීම කළ නොහැකි දෙයක් කියා සන්‍යාසිවරුන් කියනවා. ඔවුන්ට කියන්න නැහැ. ඒ කළ හැකි දෙයක්. ඇයි සන්‍යාසීන්ට බැරි එය කරන්න? මන්ද ඔවුන්ගේ තිබෙන්නේ හතයෝගාවයි. ඔවුන් ඔවුන්ගේ නිවස හා පවුලේ අයව අතහැර දමා යනවා. පසුව එම ශංකරාචාර්යවරයාම පැමිණෙනු ඇත. භාරතය අපිරිසුදු වෙන්න පටන් ගන්නා විට සන්‍යාසීන් පැමිණ ඒට ආධාර දෙනවා. ඔහු ශංකරාචාර්ය කළ සේවයේ ඵලය ඔවුන්ට ලැබෙන අතර පසුව ඔවුන් ආණ්ඩුවට පවා ගුරුන් බවට පත් වෙනවා. දරුවන් වන ඔබ වෙත ඇති ගෞරවය ඉහළයි. ඔබ තුල ඇති ආකාරයේ ආදායමක් ලබන්න වෙන කිසිම කෙනෙක්ට බැහැ. එක් පෛසාවක් දීමෙන් පවා දුප්පත් අයට මාලිගා ලැබෙනවා. දිව්‍යමය දර්ශන මගින් ඔබ ක්ෂණික ඵල ලබනවා. දිව්‍යමය දර්ශන දානය කරන පැමිණ ඔබට උගන්වනවා. වෙන කොහොමද ඔබ ඔබගේ අරමුණ හා ඉලක්කය ගැන දැනගන්නේ? මෙන්න මේ නිසා තමයි මව්වරුන්ට දර්ශන දෙන්නේ. මීරා තපස්සයා කළාත් පාරාදීසේ පාලකවරයෙක් බවට පත්වීමට ඇයට නොහැකි වුණා. පියා කියනවා දර්ශන ලබා දෙන්නා මමයි. එක් තප්පරයකට දිව්‍යමය දර්ශන ලබා ගැනීමෙන් ඔබ පාරාදීසය වෙත ගොස් නටන්නත් පටන් ගන්නවා. ඒට තපස්සයා ආදිය ගැන කිසිම ප්‍රශ්නයක් ඇතිවන්නේ නැහැ. භක්ති මාර්ගයේදී දැඩි භක්තියක් කිරීමෙන් අනතුරුව මිනිසුන්ට දර්ශන ලැබෙනවා. මම දිව්‍යමය දර්ශනවල යතුරු මගේ අතේ තබාගෙන සිටිනවා. මම ඒ කාටවත් දෙන්නේ නැහැ. භක්ති මාර්ගයේදී එහි අසුන්ගෙන සිටිනා ගමන් මම දර්ශන දෙනවා. ඔවුන් දරුවන් වන ඔබව මම ලෝකයේ පාලකවරුන් බවට පත් කරනවා. ලෝකේ පුරා මිනිසුන්
වර්ග ගණනාවක් සිටිනවා ඇතැම් අය ධනයෙන් මිරිකිලා ඇතැම් අය විද්‍යාවෙන් මිරිකිලා තවත් පිරිසක් තවත් දෙයකින් මිරිකිලා කොහොම නමුත් ඔබගේ දෙපැත්තෙන් තිබෙන කිසිම දෙයක් පැන්සයක්වත් වටින්නේ නැහැ සෑම කෙනෙක්ගේම ධනය දුහුඉල්ලක් බවට පත් වෙනවා සෑම දෙයක්ම අළු වෙලා යනවා ඇතැම් අයගේ ධනය පොළොව යට සැඟවී යනවා බංකොල්ල කරුවන් ඒවා පැහැර ගනීවි තමාමෙන් සිටින අයට සෑම කෙනෙක්ම ආදරේ අන් අය දුටු ගමන් ඔවුන් රත් වෙන්න පටන් ගන්නවා දවසින් දවස කී දෙනෙක් මරා දමනවාද කියා ඔබට බලා ගත හැකි වේවි සෑම කෙනෙක්ම තම තමන්ගේ උපදෙස් උපන් උපදෙස් වලට යැවීමට මිනිසුන් බලාගෙන සිටිනවා එවිට ඔවුන්ට තමාගේ රටේ ඉඳගෙනම වෙන්විය හැකි දරුවන් වන ඔබ පියාව සිහි කිරීමෙන් උරුමය දිනා ගන්නවා ඔබ අශාරීරික ජීවාත්ම බව ඔබ දන්නවා උපත් 84 හි චරිත කොටස් දැන් ඔබ අවසන් කර දමා ඇත බිලියන ගණනක ජීවාත්ම ප්‍රමාණයක් සිටිනවා ඒ සෑම කෙනෙකුගේම ජීවන කතාව ගැන බාබා ඔබට කියාවි ඔහු ඔබට කියන්නේ ප්‍රධාන අයගේ කතන්දර පමණයි ඔබලා තමයි ප්‍රධානින් ඔබලාගේ දේවාල ඉදි වී තිබෙනවා ජගදම්බාගේ හා ජගත් පිතාගේ දරුවන් රාශියක් සිටිනවා පාරාදීසයේ ස්මාරකයකුත් තිබෙනවා ඔවුන්ගේ ජීවාත්මය දේවාල තිබෙන්නේ ස්වර්ණම යුගයේ සත්‍යුගයේ සෑම නළුවෙක්ම අජීවී දේවාලවලට එකතු කරගන්න බැහැ දේවාල පිළිම ආකාරයෙන් තැනු ස්මාරක පමණයි ලක්ෂ්මීහා නාරායන වෙනුවෙන් වූ දේවාල ඉතාමත් පොඩි ස්වර්ණම යුගයේ තිබෙන දේවමය ජීවමය දේවාල ඉතාමත් විශාලයි ගෙවතු හා උයන් රාශියක් තිබේවි එම වතු ඉදිරියේ මුගල් උයන එතරම් විශාල දෙයක් නොවේ එහි ඇති පළතුරු ආදිය ඉතාමත් හොඳයි ඒ ගැන අහන්නවත් එපා දිවා රෑමෙන් වූ වෙනසක් එහි තිබෙනවා ගස වර්ධනයේ වී පළදී පසුව මැරෙන්න පටන් ගන්නවා ගස දිරාපත් උනා කියා කියනවා මේ ඇති සෑම දෙයක්ම අවසන් විය යුතුයි එහි ඇති අඹ ඉතාමත් හොඳ වර්ගයේ පළතුරුයි ඔබ දැන් ශ්‍රීමත් අනුගමනය කර ඔබගේ රාජ්‍ය දිනා ගන්නවා ඉතින් ඔබ දැන් ශ්‍රීමත් අනුගමනය කළ යුතුයි ඔබත් පාරිශුද්ධ විය යුතුයි ඒ පිළිබඳ කිසිම අපහසුතාවයක් නැහැ එක් උපතකදී පාරිශුද්ධ වීමෙන් පසු උපත් 21ක් රාජ්‍ය පාලනය කිරීමේ හැකියාව ඔබට ලැබෙනවා පාරිශුද්ධත්වයට පත්වෙමින් ශ්‍රීමත් අනුගමනය නොකර සිටින්නේ කවුද භාරතයේ සත්‍ය දේශයේ බව ඔබ දන්නවා එයි සත්‍ය අධිරාජ්‍යයක් තිබෙනවා දැන් මෙය මිත්‍යාවේ දේශයයි මිනිස්සු සෑම දෙයක් සම්බන්ධයෙන්ම බොරු කිය කියා සිටිනවා අහවල් අහවල් කෙනා ආලෝකය හා මුසුනා නිර්වාණයට ගියා කියා මිනිස්සු කියනවා නිර්වාණ දනව්ව නේවාසික ස්ථානය බව ඔබ දැන් දන්නවා ඔබ සෑම දෙයක්ම නිවැරදිවම කියනවා භක්තිවන්තයින් උපතක් උපතක් පාසා දෙවියන් සිහි කළත් දෙවියන් යනු කවුරුන්දයි දන්නේ නැහැ මෙන්න මේ නිසා තමයි අහෝ දෙවියනේ ඔබගේ ක්‍රමහා විදි ගැන
දන්නේ ඔබ පමණයි කියා කියන්නේ. වෙන කිසිම කෙනෙක් මේ ගැන දන්නේ නැහැ. ශ්‍රීමත් මගින් සිදුවන්නේ කුමක්ද? ඔබට මුක්තිය හා ජීවන මුක්තිය ලැබෙනවා. මේ ගැන දන්නේ ඔබ පමණයි. පියාදන් දරුවන් වන ඔබට ශ්‍රීමත් ලබා දෙනවා. ඔබ ජීවාත්මයක් බව සලකා මා සිහි කරන්න. තමා ශිෂ්‍යයන්ව නීතිඥවරයෙකුගේ ආසනය අසුන් ගන්නවා බවට ගුරුවරයෙක් පොරොන්දු වෙනවාද? ශිෂ්‍යයින් ඉගෙනගෙන ඒ වෙත ළඟා විය යුතුයි. පියා කියනවා ඔබ මා සිහි කළ තරමට යෝගා බලයෙන් ඔබ ඔබගේ පාපවලින් නිදහස් වනු ඇත. මා සිහි කිරීමේදී එය ජීවාත්ම වන ඔබ මා වෙත පැමිණෙනවා වගේ ඔබගේ වාර්තාවක් තබාගත යුතුයි. ඇතැම් අයගේ වාර්තා පැය භාගයක් විය හැකි. තවත් කෙනෙක් පැය කාලක් විය හැකි. තවත් කෙනෙක් ළඟ විනාඩි 5ක වාර්තාවක් තිබෙනවාත් විය හැකි. සමහර අයට ඉතාමත් හොඳ වාර්තාවක් තිබෙනවා. මේවායේ දර්ශන ඔබට පහළ වේවි. පාසලේදී ගුරුවරුන්ට හා ශිෂ්‍යයින්ට දෙගොල්ලන්ටම තමන් ලකුණු කීයක් ගණීවිද කියා තේරුම් ගත හැකි. මෙහිදී ඔබලාව පිළිවෙලට අසුන් ගන්වන්න බැහැ. එවිට ඔබ අධෛර්යයට පත් වේවි. මෙන්න මේ නිසා තමයි දැන් රෝසරි නිර්මාණය කළ හැකි නොහැකි වන්නේ. මායා හොඳ අයවත් සොලවනවා. ශ්‍රීමත් අනුගමනය කළේ නැතිනම් මායා ඔබට පහර දේවි. මේ සඳහා උත්සාහයක් අවශ්‍යයි. අපි දැන් සෑම කෙනෙක්ම උත්තරීතර දනව්ව වෙත යන්නෙමු. අපගේ උපත් 84 දැන් සම්පූර්ණයි. අපව නැවත ගෙන යාම සඳහා බාබා පැමිණ සිටිනවා. එම නිසා ඔබ පියාව සීකල යුතුයි. අන් අයටත් මෙම මන්ත්‍රය දිය යුතුයි. ඔබ කිසිම මන්ත්‍රයක් මෙතිරිය යුතු නැත. ගුරුන් නොයෙකුත් වර්ගයේ මන්ත්‍ර ලබා දෙනවා. පියා කියනවා ඔබගේ ආදරවන්තයා සීකරන්න. ආදරවන්තයන් ළඟට ආදරවන්තයා පැමිණ ඇත. මුළු ලෝකයේම සිටින ජීවාත්ම ඔබව සිහි කරන ආදරවන්තයන්ය. අච්චා. සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණ දරුවන්ට ඔබගේ මව පියා බාබ් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. නරක ආශ්‍රය බලපෑමට හසු වීමෙන් ඉගෙනීම නතර කරන්න එපා. ශාරීරික පුද්ගලයන් වෙත ඔබගේ හදවත බැඳගන්න එපා. අංක 2. පාපවලින් නිදහස් වීමට ඇති මඟ එනම් ස්මරණයයි. එම නිසා අනිවාර්යයෙන්ම ස්මරණ වார்த்தාවක් තබා ගන්න. තමන් බාබාව සිහි කරනවා කියා තමාටම පොරොන්දු වන්න. වරදාණය. ඔබ ආලෝකමත් සහ සැහැල්ලු සුර දේවතාවක් වී මගේ ඔබගේ බවට පරිවර්තනය කිරීමෙන් සෑම විටම සැහැල්ලුවෙන් සිටිත්වා. පරමපියා විස්තර කරනවා ඇවිදින් විට සහ එහි මෙහි යන එන විට සෑම විටම මෙම අවධානය තබා ගන්න. මා සුර දේවතාවක්. සුර දේවතාවන්ගේ ස්වරූප මොනවාද? ඔවුන්ගේ වදන් මොනවාද? ඔවුන්ගේ ක්‍රියා කුමක්ද? මෙය නිරන්තරයෙන් ඔබගේ අවධානයේ තබා ගන්න. මන්ද පියාට අයත් බැවින් ඔබ
මගේ සෑම දෙයක්ම ඔබගේ බවට පත් කර ඇති බැවින් ඔබ සැහැල්ලු වී ඇත. මෙම අරමුණ නිරන්තරයෙන් ඉටු කිරීම සඳහා සෑම විටම මෙම එක් විවහාරයේ පමණක් සිහිය තබා ගන්න. සියල්ල අයිති පියාටයි. කිසිවක් මගේ නොවේ. ඔබ මගේ කියා භාවිතා කළ වදන් වෙනුවට දැන් ඔබගේ කියා භාවිත කරන්න. එවිට ඔබට කිසිම බරක් නොදැනේ. ඔබ නිරන්තරයෙන් පියාසර ස්ථතියේ නොකඩවා පියාසර කරයි. පාඨය ඔබව පියා වෙනුවෙන් කැප කිරීමෙන් බලිහාර් සඳහා මල්දම හාර් පළඳින්න. එවිට ඔබ මායාගෙන් පරාජය හාර් කානා නොවේ. ඔබව පියා වෙනුවෙන් කැප කිරීම බලිහාර් සඳහා මල්දම හාර් වළඳින්න. එවිට ඔබ මායාගෙන් පරාජය හාර් කානා නොවේ. ඕම් ශාන්තිය.